ආයිබෝන් යාළුවනේ. ඔන්න ගොඩ කාලෙකින් ඔයාලට වීඩියෝ කරන් ආවා. අද අපි ඇවිල්ලා ඉන්නේ ටිකක් ප්‍රසිද්ධ නැති තැනකට. දැන් අපි ඉන්නේ බඹරගල රජමහා විහාරයේ. ඉතින් මේක තියෙන්නේ මහනුවර දිස්ත්‍රික්කයේ දිගන කියන ටවුන් එකට ගොඩක් නුදුරව. ඉතින් මේ මෙන්න මේ වගේ මේ පන්සල ඇතුලෙන් තමයි අපිට මේ යන්න තියෙන්නේ. අපි යන ගමන තාම කිව්වේ නැහැනේ කොහෙද යන්නේ කියලා. අපි මේ අද යන්නේ පෙට්ටිගල. ඉතින් අපි මේ උදේ 6:00ට 7ට වගේ තමයි මේ කඩුවලින් ආවේ. දැන් තමයි ආවේ. පාරන ලස්සනයි. මෙන්න මේ පාර දිගේ පන්සල හරහා තමයි අපිට මේ පෙට්ටිගල ඒ ගල් මුදුනට යන්න තියෙන්නේ. කඳු මුදුනට. ට්‍රැවල් පාර්ට්නර් ඉන්නවා. හායි කියන්නකො. යා. මා ලස්සනයි මේක. සිරිපාද යනවා වගේ. ලස්සන ගල් පොඩි පෙළක් දිගේ යන්න තියෙන උඩට. එනවා ගල්ෙන් තියෙන්නේ. ඉතින් පේනවනේ පන්සලේ උඩට ආවම පේන view එක. ඔයාලට මේ ඉතින් පේන්නේ වික්ටෝරියා ජලාශය. මේ දන්න කට්ටිය කමෙන්ට් කරන් යන්න මේ මොකද්ද මේ කියලා. අපි මෙතනින් මේ උඩට තමයි යන්න ඕනේ. මෙන්න මෙතන මේ ගේට් එකෙන් තියෙන උඩ පාරේ. ওই පාරෙන් තමයි යන්න තියෙන්නේ පෙට්ටිගලට. මෙහෙන් තමයි අපි ආවේ. මෙහෙන් ඇවිල්ලා මෙන්න උඩ පාරේ යන්නයි තියෙන්නේ. අපි යන් එනවා. එන ගමන් මේ පන්සලට ගිහින් යන්න යම්. යා. ඉතින් මේ අපි ගලේ ඇතුළට ආවා. අපේ ගයිඩ් කෙනෙකුත් අපිට හම්බුණා. අපි එක්කන් යන්න. එළියම මාරම රස්නේ. දැන් මේ මොනවද මේ කැලේ ඇතුළ නම් පට්ට කූල් එකක් තියෙන. හරි ලස්සනයි මේ පරිසරේ. ඔයාලට පේනවා ඉතින් මොන වගේද කියලා. ඉතින් එන්න ඇවිල්ලා මේක මේ පරිස්සම් කරන්න විනාශ කරන්න එපා. ඔයාලට පේනද මෙතන ගහලා දෙනවා සිතුවම් ලේන කියලා. ඉතින් මේ අපි අද ඉස්සෙල්ලාම නේ සිතුවම් ලේන පහු කරන් තමයි යන්න ඕනේ. මේ කැඩි පාරවල් ගොඩාක් තියෙනවා. ගොඩක් තිබ්බට පැටලෙන්නේ මේ හොයාගන්න පුළුවන්. සමහර කට්ටිය රෙදිපටියමත් ගැට ගහලා තියෙනවා. මේ දින්නේ රෙදිපටියට ගහලා ගිහලා අපි දැන් මේ උඩට යන්නේ සිතුවම් ලේනට. අපි යංගෝම එන්න. කොහටද තින්නේ? ඉන්ද්‍රසාල ගුහාවනේ. මෙහෙට යන්න. මෙහෙට. එතනින් මේ ඉන්ද්‍රසාල ගුහාව කියලා තැනක් තියෙනවා. එතනින් පාර දෙපැත්තට බෙදෙනවා. අපි මේ එතනින් උඩ පාරේ යනවා. මේ කියන්නේ දකුණු අත පැත්තට තියෙන පාරේ. ගිහින් බලමු. කොහෙන් යතුරු ගියේ. ඔව්. යා. පල්ලෙහාටදී තමයි අර මේ රතු පාට මේ මාක්ස් ඔය තියෙන මාක් කළා මේ තියෙන මේ ඔයාලා පේන ඇති මේ රතු පාටි මේ මාක් කරලා තියෙනවා. මේ එනකොට පාර හොයාගන්න දෙසින්ද තමයි ඒක තියෙන්නේ. යා ඔය මේද මේ සමහරුවේ පාර හොයාගන්න තමයි ගැට ගහලා ඇත්තේ. යම් ගයිඩ් මහත්තයා හරි කම්මැලියෙක් මෙයා. හිතාගෙන හිටියේ දැන් ඔය අපිත් එක්ක ආවට. යා යංගෝ යම් එන්න පියන් ඔය පැත්තට හෙට නෑ ඉන්නේ දැන් හරිය. පාරවල් හැමතැනම වගේ තියෙනවා මේ ගහලා. සිතුවම් ලේන ආරතින් සිතුවම් ලේන කට්ටිය ඉන්න ඇවිල්ලාද
මේක තියෙනවා මේ සිතුවම් ලෙන කියලා එකක්. එතනක මාකයක්. ඔතන මාක්කයක් තියෙනවා දාලා. යන්නවා සිතුවම් ලෙනට. මේක මේ සිතුවම් ටිකක් තියෙන ඉඳලා මෙන්න මේ මැටි වලින් වගේ ඉතින් ගහලා තියෙන පෙට්ටි කරට කියලා අපි එතනින් උඩට යමු. අසර වෙලා අපේ බව් යාළුවට අලුත් යාළුවෝ ටිකක් හම්බෙලා ආයතන අතර වෙලා යා පාර දන්නවනේ හැමදාම එනවා ඇති ඒගොල්ලෝ මෙහි ට්‍රැවල් පාර්ට්නර් එන්නේ ඉක්මනට ගයිඩ් දෙනවනේ මට කෝට්ටක් ඕනේ. ගයිඩ් මාත්‍යා කොහමද? යා මට කෝට්ටක් ඕනේ. කෝට් ඕනේ නේද? එන්න ගිමුණා එතනින් කොහෙටද? ආර පැත්තේ යන්න එපා කියලා කතරයක් දාලා තියෙන්නේ. දැක්කද? එන්නකෝ. ඉතින් මේ බෙට්ටිගල කියන්නේ ලස්සන 360 view එකක් තියෙන view point එක. ඒක තමයි මේකේ තියෙන වැදගත්කම. මෙතනට ගියාම මාර ලස්සනට මේ වටපිටාව පේනවා. ඉතින් මේ දේශීය සංචාරක විතර නෙමෙයි ගොඩක් විදේශිකයොත් එනවා මේක බලන්න. දැන් අපි එන්න කලිනුත් දෙන්නෙක් දැන් නැග්ගා. ඒගොල්ලෝ උඩ ඇත්තේ. දන්නවනේ අපිට වඩා ස්පීඩ් එක ගොනු නගිනවනේ. අපි මේ හිමීට යන් අපිට පුළුවන් විදියට මෙයාට නම් හම්බෙලා ඔන්චිල්ලාව. පදින්න හම්බෙන්නේ බීම ඔන්චිල්ලාව. යා මේ ටික නේ අතර මාර ලස්සනයි. මාරම සෞම්‍යයි. හැඟට කන්දක් නැග්ගට අර මහන්සි නැති වෙනවා මේ තියෙන පරිසරයේ සිසිලසයි ඒ ටිකත් එක්කම මේ මොකට කියලාද හිතන්නේ? මේ යෝධ ගල පෙරලෙනවට කෝටු කියලා. පේනවනේ මේ ගලේ සයිස් එක කෝටු කැලි දීලා. චුට්ටක් මෙතන මහන්සි ඇල්ලා වතුර ටිකක් බීලා උඩට නගින්න කියලා බැලුවේ. ගයිඩ්ටත් මහන්සි. අර කොළාතු තෙල්වල තියෙන දැක්කද? කොළාතුත් තෙල්වල තියෙනවා. හරියට වෙනවා ඉතින්. ගන්න වතුර බෝතලේ. මේ පැත්තේ තියෙනකද? පැත්තෙක් ගන්න. හරි. දැන් නම් පාරක් නෑ තනිකර ගල් ගොඩ ගන්න තියෙන්නේ.
මේක හැබැයි වහිද්ද එහෙම නම් මේ යන්න බැරුව ඇති. බැරුව ඇති කියන්නේ බෑම තමයි මං හිතන්නේ. ඉස්සනයි මේ නගින්න අමාරුයි. වහින කාලේ කරන අද මේ දවස් ටික නම් පායනවා. ඉතින් ඒ නිසා ප්‍රශ්නයක් නෑ. මේ ගොඩාක් රැය වෙලා ඉන්නත් එපා මේ. මොකද මේ කැලේ සත්තු එහෙමත් ඉන්නවනේ. එයාලටත් ඉතින් එයාලගේ පාඩුවේ ජීවත් වෙන්නත් ඉඩ තියලා අපේ පාඩුවේ අපි පරිසර සුන්දරත්වය බලාගෙන යමු. යන් ඉතින් මේ ගොඩ කාලෙකින් හයික් එකක් ආවේ. දැන් මේ හති ඉක්මනට දෙන්නත් එක වාඩිලා ඉන්නවා. පේනවා ඇති මේ කල පේනවා ඇති නේද? තව පොඩ්ඩයි තියෙන්නේ. මේක මේ අමාරු අර එක පිට නැක්මක් වගේ තියෙන්නේ. ඒ නිසා තමයි ටිකක් අමාරු. තැන්නක් කියලා මුකුත් නැහැ. අනිකර කන්ද යන්නේ. හලෝ. සුදියාලුවෙක්. අය. මේ අතරම් හොඳයි. යාට බිස්කට් හම්බෙනවා. අරගෙන යනවත් එකන්න. ලොක්කා වගේ. අපි ඔන්න ආයි පිටත් වුණා අපේ ගමන. දැන් නම් වැල් ගොඩක යන්න තියෙන්නේ. වැටේ බලාගෙන යන්නේ. ඔය උන්චිලි පදින්න තෝ යන්. වැටෙනවකෝ දැන්. මොනවද? අර එයා බලන් ඉන්නවා අපි. යන්. එයා ඉතින් හැමදාම යන කෙනානේ. එයාට පාර පුරුදුයි. මෙතන තියෙන පුංචි view point එක. රෝගයි ඩයිල් අපිට ඒක වෙන්නන්න. මේ තියෙන්නේ වික්ටෝරියා ජලාශය. ඔව්. එන්න. ගයිඩ් මහත්තයා. එයා මරු යා හොඳ ඇක්ටර් කෙනෙක්. ඒ එහෙම තමයි ආයේ නතර වෙන්න අපිට බලන්න කියලා එතන. හැමදාම එනවනේ ඉතින් ඒගොල්ලෝ කට්ටියත් එක්ක. යා. ෂිෆ්ට් එකට යන්නේ. එක්කෙනෙක්ගෙන් එනකොට අනිත් එක්කෙනා එනවා. හරියට හරිව තියෙන පාර. ඕක තමයි පාර හරි. මේක මේ ඇවිල්ලා මෙන්න මෙතන ලොකු ගලක් ගාවට එනවා. ඒ ගල ගාවින් අයින දිගේ පාරක් තියෙනවා. ඔය පාරේ පාට සෙට් වුණා කියන්නේ මේක තමයි අපි ඇවිල්ලා තියෙන හරිම පාර. මේ තියෙන්නේ. පේනවද? මෙන්න මේ පාර දිගේ තමයි අපි යන්න ඕනේ. පේනවද? කොටු වැල් ටික. මේක තමයි ගල මං හිතන්නේ. මේක වටෙන් අපි උඩට යනවා හිමීට. දැන් අපි අන්තිම හරිය ඉන්නේ. දැන් මෙතන ඉඳන් ටික තියෙන්නේ. කෙලිම ගහේ යනවා වගේ යන්න තියෙන්නේ. යම්. මේක පොඩ ගන්න. වීඩියෝ ඔන් කළාද? ඔන් කළා දෙන්න. ඉතින් මේ දැන් මුදුනටම ඇවිල්ලා ඉන්නේ අපි. අපිට දැන් පේනවා මේ තියෙන තැන අපි යන් උඩට.
මෙන්න තියෙනවා පෙට්ටිකල. මා ලස්සනයි. මෙතනින් මේ ලස්සනට පේනවා. තව පොඩ්ඩක් එහාට යන්න ඕනේ අර ගල උඩරම යන්න. එතනින් පාර තියෙනවා. ඔය ගල දිගේ යන් හොම උඩට. මේ තියෙන්නේ පෙට්ටිකල ගල්පතුර. මේක නම් මාරම ලස්සනයි. පට්ටම ලස්සනක් තියෙන්නේ. අපේ ගයිඩ් ඇවිල්ලා නිදි. අතනින් එහා පැත්තේ තියෙන තව ලස්සන view එකක්. මෙතනින් උඩට යන් බලන්න. අවුවත් නැහැ මරු ගාන. බලන්නකෝ view එක. පොඩ්ඩක් බලන්න නිකන් දාන්න කොහමද ඔයාලට හිතෙන්නේ? සිතරක් ඇතුළට ඇවිල්ලා. බලන්නකෝ මේක ලස්සන. අරනම් මාර ලස්සනයි. පේන ඇතිනේ මේ ගස් ටික මැද්දෙන් යන්න තියෙන්නේ. වහිනමු. ඔන්න අපිට වැස්සකුත් සෙට් වුණා. අපි අතන ගිහලා කුඩේ පොඩ්ඩක් ඉහළ ගන්නවා. එන්නකෝ. ඉක්මනට වඩ කැප් එක දෙන්නද? කැප් එක මේ කුඩේ ගන්න. අනේ වැස්ස බෑවු. ඉස්සරහ ගන්න දීලා. ඔය ඉස්සර වෙන්නකෝ. ඔය ඉස්සර වෙන්න. දෙමිලා හොඳටම මොකද හදාගන්නේ. ලස්සන පාරක මැද්දෙන් ඉදිරියට අපි යනවා පෙට්ටිකල සුන්දරත්වය සොයා. ලිස්සයි දන්නේ මෙසිකෝ දෙයක්ුත් ගියා. හරි හරි. මම මෙතනින් නගින්න පුළුවන්. මෙතනින් නගිමු. ඔහෙන් ගිහලා වටේ මෙතනින් එන්න ඕනේ. අරේ කොහෙන්ද? එයා අතනින් නගි. අතෝනද? තනිකරම පිස්සුව. අර තියෙන කෙලවර එතනට තමයි යන්න ඕනේ. කොතනද? යන් එතනට. එතනට මෙතන යන්න බෑ. අයිමනු. මෙහෙර පයින් හදන්න. පයින් ගවුලක් තියෙනවා. ඉතින් අපි දැන් ඉන්නේ පෙට්ටිකල උඩ. ඔයාලට පේනවත් තියෙන view එක. පිස්සුවක්ම තමයි ඈ. ටූරිස්ට්ලා කෙනෙකුත් ඇවිල්ලා ඉන්නවා මේ. අපි බලු ගයිඩුත් ඉන්නවා එතනට වෙලා. එන්න තියෙනවා කෙලවර. ඉතින් අපි දැන් පෙට්ටිකලට ඇවිල්ලා පැයක් විතර මෙතන හිටියා. හරියට උලා ලස්සන ඩ්‍රෝන් ෂොට් ටිකක් ගත්තා වලට දාන්නම් අපි බලන්න. මේ අපි දැන් පල්ලයට යන්න කියලා බැලුවේ. වෙහිකල ඔක්කොම දෙනවා. මේ කරුවලට ඉඳලා යන්නත් එපේ. ඒ නිසා ඉතින් මේ අපි දැන් යන ගමන් ඉන්නේ මේ
මේ වුණා ඉතින් කරන්න එපා මේ තැන් වලට ඇවිල්ලා මහා අපරාධෙදී පොලිතින් දාලා එනවනේ කාලා බීලා ඕව නැතුව ඉතින් මේ පරිසරයේ විඳලා යනවා නම් ගොඩක් හොඳයි. අපි මේ අපේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. කොහොයා කොහෙද? මේ නේනම් කොහෙන්න කතා කරන්න මේකට. ඔයා කියන්න අද මොකක්ද අපි කරන්න ඕනේ එහෙනම් මොකද්ද? අපේ වීඩියෝ එක බලලා එහෙනම් කියන්න. අයියෝ ලැජ්ජයි කියන්න. මොකද්ද කරන්න ඕනේ? අපේ වීඩියෝ එක බලලා එක හොඳයි නම් subscribe කරන්න. මේකයි කරන්න ඕනේ. හරි. එහෙනම් ඉක්මනට අලුත් වීඩියෝ එකකින් ආයි හම්බ වෙනකම් හැමෝටම ජය වේවා.